මෙම නිවස පර්චස් 7.5ක තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේක අවිස්සාවේල්ලේ තමයි පිහිටලා තියෙන්නේ. ශාලාව යුද හමුදා කඳවුරට, කොස්ගම නගරයට, හයි ලෙවල් පාර කළුඅග්ගල හන්දියට ඉතාමත් ආසන්නව පිහිටා ඇති බව තමයි කියන්නේ. ඒ වගේම මෙම නිවසේ අපේක්ෂිත වටිනාකම ලක්ෂ 65ක්, එහෙමත් නැත්නම් 6.5ක් මිලියන කියලා තමයි සඳහන් වෙලා තියෙන්නේ. ඔබට ඔබගේ වටිනා වාහනය, ගේ දොර ඉඩකඩම් විකුණා ගැනීමේ පහසුව සලසා දීලා තියෙනවා. ඔබට අවශ්‍යතාවයක් තියෙනවා නම් අපිට කතා කරන්න. අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම අපේ FB page එකට ලයික් එකක් දාන්න, ඒ වගේම TikTok එක ෆලෝ කරන්න. අපට ලැබෙන ඊළඟ වාහනය, ගේ දොර ඉඩකඩම් ගැන විස්තර ඔබට එවෙලේම ලබා ගැනීමේ හැකියාව තියෙනවා.